Hello, welcome to CodeMe. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ CSS tutorial series එකේ 4 වෙනි වීඩියෝ එකත් එක්ක. මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ CSS box model එක ගැන. මොකක්ද මේ CSS box model එක කියන්නේ? ඕගොල්ලන් දැනටමත් දන්නවා අපි අපේ වෙබ් පේජ් එකේ ඩිස්ප්ලේ කරන්න ඕන දේවල් ලියාගන්න HTML වලින් elements විදිහට. එතකොට මේ element එකක් කන්ටේන් වෙලා තියෙන්නේ මේ බොක්ස් මොඩල් එක ඇතුලේ. එතකොට බොක්ස් මොඩල් එකට අයිති වෙනවා අපි අපේ එලිමන්ට් එකේ අපිට තියෙන කන්ටෙන්ට් එක, ඒ වගේම බෝඩර් එක, පැඩින් එක සහ මාජින් එක කියලා කොටස් 4ක්. එතකොට මේ සම්පූර්ණ එලිමන්ට් එකක් කන්ටේන් වෙලා තියෙන්නේ මේ කොටස් 4 එකතුවක් විදියට. මේ කොටස් 4 එකතුවට තමයි අපි බොක්ස් මොඩල් එක කියලා කියන්නේ. සරලව කිව්වොත් මේක ත්‍රිකෝණාශ්‍රයක් රෙක්ටෑන්ගියුල එකක් විදියට තමයි අපි අඳුනා ගන්නෙ. එතකොට මේකෙන් කරන්නේ අපිට වෙබ් පේජ් එකට අපේ එලිමන්ට් එක රෙන්ඩර් කරන්න හරි ඩිස්ප්ලේ කරන්න හරි වෙන්න ඕන විදිය කියනවා. එතකොට මේකෙන් තීරණය කරනවා වෙබ් පේජ් එකේ ඩිසයින් එක සහ ලේඅවුට් එක. රයිට්, මම ඩිමොස්ට්‍රේෂන් එකේදී ඔයගොල්ලන්ට හරියටම කියලා දෙන්නම් අපි කොහොමද මේ පැඩින්ග්ස්, බෝඩර්ස්, මාජින් වෙනස් කරගන්නේ සහ ඒවා ඇඩ් කරගන්නේ කියලා. මෙතන මම පොඩි එක්සාම්පල් එකක් ඔයගොල්ලන්ට පෙන්නලා තියෙනවා බොක්ස් මොඩල් එකට. එතකොට මේ ඔයගොල්ලන්ට පේනවා මෙතන නිල් පාට රෙක්ටැන්ගියුලර් එකක් තියෙනවා. මේක තමයි කන්ටෙන්ට් එක. අපේ එලිමන්ට් එකේ කන්ටෙන්ට් එක මේ කන්ටේන් එකක් විදියට මෙහෙම තියෙනවා. ඊට පස්සේ ඒක වටේට එලිමන්ට් එකත් එක්කම කෙලින්ම එළියෙන් තියෙන්නේ පැඩින් එක. මේ ලා කොළ පාටට තියෙන එක. ඊට පස්සේ ඒකට පිටතින් තියෙනවා බෝඩර් එක. බෝඩර් එකට පිටින් එළියෙන්ම තියෙන්නේ මාජින් එක. රයිට්. මම යනවා ඩෙමොන්ස්ට්‍රේෂන් එකට. අපි එතනදී බලමු කොහොමද මේවා හරියටම ක්‍රියා කරන්නේ කියලා. email structure එකක් හදාගෙන ඒක Chrome browser එකේ run කරගෙන තියෙනවා. ඔයගලන්ට පේනවා මේකේ h1 කියලා single element එකක් තියෙනවා. this is a heading කියලා. ඒ වගේ my styles කියලා CSS එකක්, external CSS එකක් මම මෙතන link කරගෙන තියෙනවා. මගේ external CSS එක මෙතන තියෙනවා. right, අපි බලමු මුලින්ම අපේ element එකට අපි කොහොමද borders දාගන්නේ කියලා. එතකොට මෙතන මගේ මේ සිංගල් එලිමන්ට් එකට බෝඩර් එකක් දාගන්න තමයි යන්නේ මම h1 කියලා එලිමන්ට් එක ලියා ගන්නවා. අපි h1 එකට නිසා CSS ඇඩ් කරන්න යන්නේ. එතකොට බෝඩර් එකක් ඇඩ් කරනකොට අපි බෝඩර් එකේ ස්ටයිල්ස් ප්‍රධාන වශයෙන් 3ක් කරනවා. ඊට අමතරව තව ස්ටයිල්ස් තියෙනවා බෝඩර් එකට කරන්න පුළුවන් දේවල්. ප්‍රධාන වශයෙන් 3ක් තියෙනවා. බෝඩර් ස්ටයිල් එක, බෝඩර් කලර් එක සහ බෝඩර් විඩ්ත් එක කියලා. එතකොට මේ බෝඩර් ස්ටයිල් එක කියන්නේ බෝඩර් එක මොන වගේද එන්න ඕනේ කියලා. කියන්නේ solid line එකක් වෙන්න පුළුවන්, double line බෝඩර් එකක් වෙන්න පුළුවන්, නැත්නම් dotted line එකක් වෙන්න පුළුවන්. ඒ වගේ බෝඩර් එකේ ස්ටයිල් එක, මේ වගේ ස්ටයිල්ස් ගොඩාරියක් තියෙනවා. කැමති ස්ටයිල් එකක් අපිට අවශ්‍ය විදිහට භාවිතා කරන්න පුළුවන්. මේකට තමයි බෝඩර් ස්ටයිල් කියන්නේ. ඒතර බෝඩර් කලර් එක කියන්නේ simply බෝඩර් එකේ අපිට ඕන කලර් එක. black, red, blue ඕනම කලර් එකක් දාගන්න පුළුවන්. ඊට බෝඩර් width එක කියන්නේ බෝඩර් එක අපිට කොච්චර ඝනකමට ඕනේද කියන එක. එතකොට මේ width එක පික්සල් වලින් percentage එකක් විදිහට centimeters, inches ඒ වගේ ඕනම විදිහකට දෙන්නත් පුළුවන්. මේ තුන තමයි බෝඩර් එකක අපි දාන ප්‍රධාන දේවල් තුන. මීට අමතරව අපිට බෝඩර් round borders ඒ වගේ තව ස්ටයිල්ස් දාගන්න පුළුවන් බෝඩර් එකට. right, අපි බලමු අපේ මෙන්න මේ h1 කියන එකට කොහොමද borders ඇඩ් කරගන්නේ කියලා. මම කිව්වා මේකේ කොටස් 3ක් අපි ප්‍රධාන වශයෙන් දාගන්නවා කියලා. අපි බලමු බෝඩර් ස්ටයිල් එක. බෝඩර් ස්ටයිල් එක දාගන්නේ මේ විදිහට. ඔයගොල්ලෝ VS Code වලින් කරනවා නම් අපිට බලා ගන්න පුළුවන් මෙතන suggest වෙනවා. බෝඩර් එක dash, dotted, double, group, hidden ඒ වගේ එක එක විදිහට borders suggest වෙලා තියෙනවා. මම solid කියන එක දෙනවා. solid එකෙන් වෙන්නේ සම්පූර්ණයෙන් solid ඉරක් විදිහට තමයි අපේ බෝඩර් එක එන්නේ. ඊට පස්සේ බෝඩර් ස්ටයිල් එක, ඊට පස්සේ බෝඩර් කලර් එක. බෝඩර් කලර් එක මම දෙන්නම් brown කියලා. ඊට පස්සේ බෝඩර් විඩ්ත් එක. බෝඩර් විඩ්ත් එකත් අපිට මේ විදියට කැමති විදියකට අපිට දෙන්න පුළුවන්. මම පික්සල් වලින් දෙනවා 10 pixels කියලා.
සේව් කරගන්නවා. මම ඔයගලන්ට පේනවා මගේ කන්ටෙන්ට් එක වටේට බෝඩර් එක ඇවිල්ලා තියෙනවා. 10 pixels solid brown board එකක්. මම මෙතන solid එක අයින් කරලා අපි දෙමු dotted කියලා. රිෆ්‍රෙෂ් කරනවා. ඔයගලන්ට පේනවා dotted board එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මම මෙතන කලර් එක දෙන්නම් black කියලා. black board එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන width එක වෙනස් කරන්නත් පුළුවන්. මම width එක දෙන්නම් 5යි කියලා. බලන්න මේකේ width එක අඩු වෙනවා. border එකේ width එක අඩු වෙනවා. මේක නම් අපි දෙමු 25ක්. ඒත් ඔයගලන්ට පේනවා මේකේ border එකේ width එක වැඩි වෙනවා. දැන් අපිට මේ තුන මේ විදිහට වෙන වෙනම නැතුව එකම සැරේ ලියලා දාන්නත් පුළුවන් ඇත්තම කියනවා නම්. ඒ කියන්නේ border style, border color, border width කිය ලියලා ඉන්න නැතුව අපිට පුළුවන් මේක කෙලින්ම border කියලා දීලා අපිට පුළුවන් width එක ඉස්සෙල්ලම දෙන්න. මම width එක දෙන්නම් ඊට පස්සේ අපේ border style එක මොන විදිහට අපිට දෙන්න ඕනි කියලා මම මේක solid කියලා දෙන්නම්. පස්සේ color එක මම දෙනවා green කියලා. මේ වගේ එක දිගට අපිට width එක, style එක සහ color එක විදිහට දීලා මම මේක refresh කරාම ඔයගලන්ට පේනවා මගේ 5 pixel width එකක් තියෙන solid green border එකක් ඇවිල්ලා තියෙනවා. මේ විදිහට දෙන්නත් පුළුවන්. දැන් හිතන්න අපිට border එක ඕනේ එක පැත්තකට විතරයි. උඩට විතරයි කියලා හිතන්නකෝ. එතකොට ඒක කරගන්නත් පුළුවන් අපිට. එතකොට අපිට හැම පැත්තටම ඕනේ නැති නිසා අපි මෙතන border එක ලියලා අපිට top නේ ඕනේ border top කියලා දෙනවා. ඊට පස්සේ මම මේක දෙන්නම් 8 pixel dotted green. මම රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා dotted line එකක් මෙම උඩට ඇවිල්ලා තියෙනවා. මේ වගේ border top, border right, border bottom, border left ඒ වගේ දෙන්නත් පුළුවන්. මම ඔයගලන්ට කිව්වා අපේ padding එකෙන් අපිට padding එකෙන් කියන්නේ මේ අපේ content එක. මගේ content එක මේකනේ content එක සහ අපේ border එක අතර ඉඩස තමයි අපි padding එක කියලා කියන්නේ. අතර ස්පේස් එක. එතකොට මම දැන් ඔයගලන්ට පේනවා මේ content එක මෙතන border එකටම අවිල්ලා තියෙනවා. මෙතන padding එකක් නැහැ. padding එක 0. එතකොට මට මගේ padding එක දාගන්න අපි padding වලට ලියන්නේ padding එක දාගන්න මෙහෙම padding කියලා අපිට ඒක pixels වලින් දෙන්න පුළුවන්. 10 pixels කියලා දෙන්න. මම මේක save කරලා ඔයගලා refresh කරනකොට බලන්න මෙතන මේ border එක සහ මේ අකුරු අතර තියෙන ඉඩස වෙනස් වෙන හැටි. බලන්න මෙතන ඉඩස වැඩි වෙලා තියෙනවා. මම ආයෙ කරලා පෙන්නන්නම් ඒක. ඉස්සෙල්ලා තිබ්බේ මෙහෙම. මම මේක රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා මෙතන ඉඩසක් ඇවිල්ලා තියෙනවා 10 pixels වලට. අපිට මේකට කැමති pixels ගානක් දාන්න පුළුවන්. මම මෙතන දෙන්නම් 30 pixels කියලා. මම මේක රිෆ්‍රෙෂ් කරාම ඔයගලන්ට පේනවා pixels ගාන වෙනස් වෙලා මෙතන ස්පේස් එක වැඩි වෙලා තියෙනවා. ඊට පස්සේ මේ padding එක ඔයගොල්ලෝ හිතන්න මට ඕනේ මේ උඩකට හරි අටකට හරි විතරයි ඕනේ කියලා. borders වල වගේමයි අපිට padding එක එක පැත්තකට විතරක් දාන්න padding මේ left top bottom right කියලා අපිට ඒ විදිහට padding එක වෙනස් කරගන්න පුළුවන්. දැන් මම left side එකට විතරක් padding එකක් ඕන නම් මම මේක දානවා 50 pixel දෙමුකෝ. මම මේක save කරගන්නවා. මම refresh කරාම ඔයගලන්ට පේනවා මගේ මේ left side එකෙන් විතරක් මට padding එක ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලෝ හිතන්න මට padding එක මේ එක එක පැතිවලට ඒ කියන්නේ left එකට 10 ඕනේ, top එකට 20 වගේ ඕනේ, ඊට පස්සේ right එකට 10 ඕනේ, bottom එකට 5 ඕනේ. ඒ වගේ එක එක විදියට padding එක මේ හතර පැත්තට හතර විදිහකට ඕන නම් අපිට මේකත් එකම සැරේ මෙතන අපිට padding left, padding right කීක ලියනවට වඩා අපිට එකම සැරේ ලියා ගන්න පුළුවන්. ඒක ලියන්නේ අපි padding කියලා ලියාගත්තා. ඊට පස්සේ මේක ලියන්න පටන් ගන්න අපි top ඉඳලා clockwise.
top ලිව්වා ඊට පස්සේ right side padding එක කොහොමද ඊට පස්සේ bottom ඊට පස්සේ left මම ලියන හැටි පෙන්නන්නම් දැන් මට top එකට ඕනේ 10 pixel එකක් ඊට පස්සේ space එකක් තිබ්බා මට right එකට ඕනේ 5 pixel bottom එකට ඕනේ මට 3 pixel වගේ ඊට පස්සේ මට left එකට ඕනේ 8 pixel වගේ මම මේක save කරලා refresh කරාම ඔයගලන්ට පේනවා මෙතන උඩට 10 pixel ඇවිල්ලා තියෙනවා මෙතන යටට 3 pixel මෙතනට 8 pixel සහ මෙතනට 5 pixel වගේ ඇවිල්ලා තියෙනවා මම මෙතනදී තව පොඩි දෙයක් කියලා දෙන්න මේ Chrome browser එකේ අපිට පුළුවන් මෙතන right click කරලා inspect යන්න එතකොට developer tab එකක් open වෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ tab එකේ මේ element කියන කොටසෙන් අපිට බලා ගන්න පුළුවන් අපේ web page එකේ HTML code එක මේ වගේ ඔයගලන්ට පේනවා මගේ H1 element එක. ඒතර මම මේ element එක උඩ click කරාම ඔයගලන්ට පේනවා මගේ page එකේ ඒක highlight කරලා පෙන්නනවා. styles කියන එකේ මගේ click කරලා තියෙන element එකට අදාළව මගේ H1 එකට මම දාගෙන තියෙන මේ styles ටික මෙතන පෙන්නනවා. තව ටිකක් පහළට ගියාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මම මුලින් අර ඔයගලන්ට පෙන්නපු example එකේ box model එක මෙතන පෙන්නනවා. මෙතන මම මේ මැද කොටුව ක්ලික් කරාම ඔයගලන්ට හොඳට බලා ගන්න පුළුවන් මගේ මේ content එක. content එකට අදාළ කොටස තමයි මේ නිල් පාටින් highlight වෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට පේනවා content එකයි මගේ board එකයි අතර හිඩසක් තියෙනවා. ඒක තමයි මේ padding කියන්නේ. මේ highlight වෙලා පෙන්නන ඔයගලන්ට කොළ පාටින් ඔයගලන්ට පෙන්නනවා padding එක. ඒතර මේ padding එකට පිටිපස්සෙන් border එක පෙන්නනවා. ඊට පස්සේ margin එක උඩ යට පෙන්නලා තියෙනවා. එතකොට මේ Chrome එකේ ඔයගලන්ට ඔයගලන්ට පේනවා මෙතන content එකට මෙතන pixel විදියට මෙතන තියලා තියෙනවා. අස්සේ padding එකේ මෙතන තියෙනවා 10 5 3 8 කියලා. එතකොට මම අපි padding එක ලියනකොට මේ බලන්න අපි මේ padding එක ලිව්වේ 10 5 3 8 කියලා. ඒක තමයි මෙතන මේ පෙන්නලා තියෙන top එකට 10 ඇවිල්ලා තියෙනවා. මෙතන right side එකට 5 3 8 ඒ විදිහට මගේ padding එක වැටිලා තියෙනවා. ඊට පස්සේ border එකෙත් මෙතන පෙන්නන ඔයගලන්ට පේනවා 5 5 5 5 කියලා. එතකොට මේ පෙන්නලා තියෙන මම මේ දාගත්ත border එක 5 pixel border එකක්නේ මම දාගත්තේ. එතකොට ඒක මෙතන පෙන්නලා තියෙනවා pixels විදියට. සේ margin එක මේ automatically වැටිච්ච margin එකක්. මෙතන automatically මෙතන 21.44 margin එකක් උඩට සහ යටට වැඩිලා තියෙනවා. මේ දෙපැත්තේ dash දෙකක් තියෙන දෙපැත්තට margins නැහැ. කියන්නේ right left වලට margin එක පෙන්වන්නේ නැහැ. ඔයගලන්ට පේනවා මෙතන තැඹිලි පාට වෙනකොට බලන්න right left තැඹිලි පාට වෙන්නේ නැහැ. උඩයි යටයි විතරයි තැඹිලි පාට වෙන්නේ. එතකොට ඒ දෙකට margins ඒ පැත්තට margins නැහැ කියලා තමයි මෙතන කියන්නේ. අපිට මේ margin එකත් මේ automatically එන එකනේ අපිට මේ margin එක වෙනස් කරන්න පුළුවන් අපිට කැමති විදිහට. මම ඒකත් වෙනස් කරලා පෙන්නන්න. අපි margins දානකොටත් අපිට top left bottom right කියලා අපිට එක පැත්තකට විතර margin එක දා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් හතර පැත්තටම එකම විදිහට margin එක ඕන නම් අපිට ඒකත් pixels වලින් දෙන්න පුළුවන්. මම මේක 10 pixels විදිහට දෙන්න. control S දෙනවා. මම මේක refresh කරාම ඔයගලන්ට පේනවා මේක reposition වෙනවා. මම මේකේ developer tab එක open කරලා පෙන්නන්න. එතකොට දැන් මම මේ tab එක developer tab එක open වෙනවා. ඔයගලන්ට පේනවා මගේ H1 එකට අදාළව margin එක 10 10 10 10 කියලා වෙනස් වෙලා තියෙනවා. මේක දැනට close කරගන්නවා. මේ margins උත් මම කිව්වා වගේ මේ හතර පැත්තට කියන top bottom right left වෙනස් වෙන විදිහට දා ගන්න පුළුවන්. ඒකත් මේ padding zero විදියටමයි top ඉඳලා clockwise පටන් ගන්නෙ. top එක දානවා ඊට පස්සේ right bottom සහ left විදියට තමයි අපි ලියාගන්නේ. මම මෙතන දාලා පෙන්නන්න 10 8 5 control S දෙනවා. මේක refresh කරාම ඔයගලන්ට ගන්න පුළුවන්. මගේ
එතන මම H1 එක ක්ලික් කරාම ඔයගලන්ට පේනවා මගේ මාජින්ස් තිබ්බ විදියට මම දැම්ම විදියට 10, 8, 5, 10 වගේ ඇවිල්ලා තියෙනවා කියලා. මේ විදියට තමයි අපි CSS box model එක create කරගන්නේ. border padding සහ margins content එක ඇතුළුව අපිට වෙනස් කරගන්න පුළුවන් අපි කැමති විදිහට අපේ element එකේ. right, මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කොටස. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බ වෙමු.